හයි ගයිස්, ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ ටෙක් දෙය YouTube දැනුම අවකාශයත් එක්ක. ඔන්න අද වීඩියෝ එකෙන් මම කියලා දෙන්නේ Canva එකෙන් කොහොමද ටෙම්ප්ලේට් එකක් තෝරගන්නේ කියලා. එහෙමනම් අපි සුපුරුදු විදිහටම ගිහිල්ලා බලමු Canva එකට. ඉතින් මතක් කරනවා අපි මේ කරන්නේ Canva tutorial video series එකේ 3 වෙනි වීඩියෝ එක. ඉතින් මේකට කලින් වීඩියෝ දෙකක් තියෙනවා. ඔයාලට මතක් කරනවා කැමති නම් ගිහිල්ලා මේ වීඩියෝ දෙක බලන්න කියලා. ඒ වීඩියෝ එකේ පළවෙනි වීඩියෝ එකේ තියෙන්නේ Canva එක ගැන ඉන්ට්‍රොඩක්ෂන් එකක්. දෙවෙනි වීඩියෝ එකේ තියෙන්නේ Canva එකට sign up වෙන විදිය. ඉතින් දැනටමත් ඔයා මේ දේවල් දන්නවා නම් මේ වීඩියෝ එකේ ඉඳන් ඉස්සරහට කන්ටිනියු කරන් යන්න පුළුවන්. හරි. දැන් මේ ඉන්නේ Canva එකේ ඩෑෂ්බෝඩ් එකේ. මේකට ආවට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මම දැන් ලොග් වෙලා ඉන්නේ මගේ Canva Pro account එකට. ඔයාලගේ නම් Canva Pro එකක් නැත්නම් මෙතන personal account එක තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම අද ඔයාලට මේකේ තියෙන template පෙන්නන නිසා අපිට ඒ account එක මොකක්ද කියන එක ගැටලුවක් වෙන්නේ නැහැ. හරි. මේකේ templates කියලා තියෙනවා. ඒකට ගිහිල්ලත් අපිට template බලා ගන්න පුළුවන්. හැබැයි අපි මෙතන dashboard එකේ මුලින්ම පෙන්නන templates මොනවාද කියලා බලලා ඉමු. මේකෙදි for you කියන එක යටතේ අපිට තියෙනවා document, whiteboard, තවත් A4 size document, presentation, ඒ වගේ මෙහෙම අපිට document වලට අදාළ දේවල් සහ නිතරම use කරන්න දේවල් ටිකක් තියෙනවා. ඉතින් මේ ටික මෙතන categorize කරලා තියෙනවා නැවතත්. ඉතින් මම document වලට ගිහිල්ලා පෙන්නන්න. මෙතනින් පුළුවන් අපිට document වලට අදාළ දේවල් start කරන්න. whiteboard කියන්නේ අපිට මේකෙන් whiteboard එකක් ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් normal whiteboard එකක් මෙතනින් create කරගන්න පුළුවන්. ඊට පස්සේ brainstorming වලට වෙනම whiteboard එකක්, flow chart වලට ඒ වගේ මෙතනින් අපිට whiteboard වෙන් කරගන්න පුළුවන්. presentation section එකට ගියාට පස්සේ මෙතනින් අපිට presentation වලට අදාළ template බලා ගන්න පුළුවන්. social media කියන එකට ගියාට පස්සේ මෙතනින් අපිට social media වලට අදාළ දේවල් ටික තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ කියන්නේ Instagram post එකකට අදාළ size එක මෙතන දාලා තියෙනවා. Facebook post එකකට අදාළ size එක මෙතන තියෙනවා. ඒ වගේ අපිට අවශ්‍ය sizes ටික මෙතනින් අපිට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ වීඩියෝ වලට ගියාට පස්සේ වීඩියෝ වලට අවශ්‍ය ටේට් ටික තමයි මෙතන තියෙන්නේ. ඉතින් ඔයා සාමාන්‍යයෙන් YouTube දාන වීඩියෝ එකක් නම් මේ ටෙම්ප්ලේට් එක යූස් කරන්න පුළුවන්. මොබයිල් වීඩියෝ කියන එක නම් ඔයාට TikTok වගේ යූස් කරන්න පුළුවන්. Facebook වීඩියෝ වලට මේක, Instagram Reels වලට මේක, TikTok වීඩියෝ වලට වෙනමත් එකක් මේ විදිහට බලා ගන්න පුළුවන්. මේ විදිහට තමයි වීඩියෝ ටෙම්ප්ලේට් එක තියෙන්නේ. ඊට පස්සේ වෙබ්සයිට් කියන සෙක්ෂන් එකට ගියාට පස්සේ මෙතනින් අපිට බලා ගන්න පුළුවන් වෙබ්සයිට් හදන්න තියෙන ටෙම්ප්ලේට්ස් ටික. ඉතින් මේවා ගැන ඉදිරි වීඩියෝ වලදී මම කියලා දෙනවා. මෙතන ටෙම්ප්ලේට්ස් කියන එකට ගියාට පස්සේ මේ වගේ වෙන වෙනම ටෙම්ප්ලේට් එක බලා ගන්න පුළුවන්. අනිත් දේ තමයි මේක අපිට තෝරගන්න ලේසි වෙන්නේ මේ විදිහට කැටගරයිස් කරලා තියෙනවා. අපි නිකන් මේකේ හෝම් පේජ් එකේ තියෙන ටෙම්ප්ලේට් මොනවාද කියලා බලාගෙන යමු. මෙතනින් සාමාන්‍යයෙන් මම ලේටස්ට් යූස් කරපුවා වගේම අලුතෙන් ඇවිල්ලා තියෙන ටෙම්ප්ලේට්ස් එකත් මෙතනින් බලා ගන්න පුළුවන්. හරි. අපි එක කැටගරි එකක් තෝරගෙන ඒ ටෙම්ප්ලේට්ස් මොනවාද කියලා මුලින්ම බලාගෙන ඉමු. බිස්නස් කියන එකට ගිහිල්ලා මම මුලින්ම පෙන්නන්නම් සාමාන්‍යයෙන් අපේ බිස්නස් වැඩවලට මොන වගේ ටෙම්ප්ලේට්ස්ද යූස් කරන්නේ කියලා. හරි. මෙතනින් අපි ගොඩක් කට්ටිය කරන දෙයක් තමයි බිස්නස් එකක් පටන් ගත්තම ඒකට බිස්නස් කාඩ් එකක් හදන එක. මේ තියෙන්නේ බිස්නස් කාඩ් කියලා. අන්න ඒක යටතේ අපිට ගිහිල්ලා බලා ගන්න පුළුවන් බිස්නස් කාඩ් ටෙම්ප්ලේට්. ඉතින් අපිට මේවා ක්ලික් කරලා එඩිට් කරලා ලස්සන බිස්නස් කාඩ් හදා ගන්න පුළුවන්. ඉතින් ඒව ගැනත් ඉස්සරහට වීඩියෝ වලින් මම කියලා දෙනවා. හරි. ඔය විදිහට තමයි අපිට ටෙම්ප්ලේට් තෝරගන්න තියෙන්නේ. ඔයාලට කැමති විදිහට තෝරගන්න පුළුවන් ටෙම්ප්ලේට් ගණනාවක් මේකේ තියෙනවා. ඊළඟ දේ තමයි ඔයාලට ටෙම්ප්ලේට් එකක් තෝරගන්න තේරෙන්නේ නැත්නම් මෙතන සර්ච් එක යූස් කරලා අවශ්‍ය දේ ටයිප් කරලා ආට ටෙම්ප්ලේට් එකක් තෝරගන්න පුළුවන්. මේ විදිහට අපි ටයිප් කරන් යද්දී අපිට සජෙෂන් මේ විදිහට ගෙනල්ලා දෙනවා. දැන් මම බිස්නස් ප්‍රසන්ටේෂන් වලට අදාළ ඩිසයින් එකක් නම් හදන්නේ. මම මෙන්න මේක කරනවා. එහෙම නැත්නම් ඔයාට අවශ්‍ය දේ මෙතන සර්ච් කරගන්න පුළුවන්. දැන් මට මේ කට්ටිය ගෙනල්ලා දෙනවා බිස්නස් ප්‍රසන්ටේෂන් වලට මැච් වෙන ටෙම්ප්ලේට්ස් කිහිපයක්ම. ඉතින් මෙතනින් අපිට කැමති ටෙම්ප්ලේට් එකක් සිලෙක්ට් කරගන්න පුළුවන්. දැන් මම උදාහරණයක් විදිහට මෙන්න මේ ටෙම්ප්ලේට් එක සිලෙක්ට් කරගන්නවා. ඉතින් මේක customize this template කියන එක ක්ලික් කරලා අපිට මේක කස්ටමයිස් කරගන්න පුළුවන්. මේ ටෙම්ප්ලේට් එකේ සම්පූර්ණයෙන්ම හැම පේජ් එකක්ම ඇතුළත් කරලා තියෙනවා. ඉතින් සමහර විට ඔයාලට අවශ්‍ය වෙන්නේ මේකේ මේ තියෙන data ටික වෙනස් කරගන්න විතරයි. ඉතින් මේකේ මේ view වෙන නම් ඒ වගේම මේකේ window design ටික මේ වගේ දේවල් ටික ඔයාලට change කරගත්තා නම් ලස්සන presentation එකක් ඔයාලට මේකෙන් හදා ගන්න පුළුවන්.
ඉතින් ඒ විදිහට තමයි ටෙම්ප්ලේට් යූස් කරන්න තියෙන්නේ. තවත් දෙයක් කියන්නම් මේ ටෙම්ප්ලේට් දෙක තුනක් ඔයා එකතු කරලා ඔයාගේ මේ නිර්මාණයක් කරගන්නත් පුළුවන්. එහෙම නැත්නම් තනියම මේකක් හදන්නත් පුළුවන්. ඉතින් ඒව කරගන්න විදිය ඉස්සරහා වීඩියෝ වලදී මම කියලා දෙනවා. ඉතින් දැන් ඔයාලට අයිඩියා එකක් ඇති Canva එක යූස් කරලා කොහොමද ටෙම්ප්ලේට් තෝරගන්නේ කියලා. ඉතින් මේ විදිහට සරලවම තෝරගන්න ටෙම්ප්ලේට් වලින් ලස්සන නිර්මාණ කරගන්න පුළුවන්. වගේම ඔයාලට ටෙම්ප්ලේට් හදලා මේකට දාන්නත් පුළුවන්. ඒ වගේම තමයි එළියෙන් ටෙම්ප්ලේට් එකක් මේක යූස් කරන්නත් පුළුවන්. ඒ ගැනත් මම ඉස්සරහට කතා කරන්නම්. ඉතින් මේ Canva Pro එකේ ටෙම්ප්ලේට් තමයි පෙන්වන්නේ. මේ තරම් ටෙම්ප්ලේට් ප්‍රමාණයක් නම් Canva free එකේ අපිට බලා ගන්න ලැබෙන්නේ නැහැ. ඉතින් ඒක නිසා මම ඔයාලට රෙකමන්ඩ් කරනවා Canva Pro එකට හරි Canva EDU account එකට හරි යන්න කියලා. ඉතින් මේ වෙනකොට අපි රුපියල් 400ක් වගේ ඉතාමත් සුළු මුදලකට අවුරුද්දක් කාලයක් සඳහා Canva EDU Pro account සෙල් කරනවා. ඉතින් ඔයාලට අපිනුත් එකක් ගන්න පුළුවන්. එහෙම නැත්නම් තවත් සෙලර්ස් ඉන්නවා. ඒකත් ඉන්න ගන්න පුළුවන් ගැටලුවක් නැහැ. එහෙම Canva Pro account එකකුත් අරගෙන රෙඩි වෙලා ඉන්න ඊළඟ ටියුටෝරියල් එකේ ඉඳලා අපි මේකේ ඩිසයින් හදන විදිහක් බලමු. එහෙමනම් මතක් කරන්න අපේ YouTube channel එක subscribe කරන්න, මේ වීඩියෝ එකට like කරන්න, comment එකකුත් දාන්න, යාළුවන්ටත් බලන්න share කරන්න. තවත් අලුත් වීඩියෝ එකකින් මේ වීඩියෝ එකකින් සමුගන්නවා. මේ ටෙක් YouTube දැනුම් අවකාශය